හෙලෝ හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න මම අදත් ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉස්සරහා තියලා තියෙන්නේ මොනවද කියලා. මේ තමයි මගේ channel එක බලන හැමෝම දන්නවා ඉදල් වලට ගහන ප්ලාස්ටික් කප් එක. හරි. ඉතින් අද මාතෘකාව මේක ගැන තමයි. ඉතින් අද මේ පටිත් තියෙනවා. ඉදල් වලට ගහන කප් එකයි පටි දෙකම තියෙනවා. ඉතින් අද ඔයගොල්ලන්ට ඔන්න සුබම සුබ නිවුස් එකක් තමයි මං අද කියන්න යන්නේ. ඉතින් ඇත්තටම අපේ ජනතාව ගොඩක් දෙනෙක් මගෙන් බඩු ගත්තු පැතිවල අයත් මේ වෙලාවේ ගොඩක් ආපදාවලට මුහුණ දීලා ඉන්නවා. ඉතින් මං ඒක දන්නවා. අනිත් එක තමයි මේ කප් එකයි පටියයි මං මෙච්චර දවසක් විකුණන්නේ 28 ගානේ. ඉතින් ගොඩක් දෙනෙක් මේක අඩුවට ඉල්ලුවා. නමුත් මට අඩුවට දී ගන්න ක්‍රමයක් තිබ්බේ නැහැ. ඇත්තටම මට හම්බෙන මිලත් එක්ක මට ඒක ඔයගොල්ලන්ට දෙන්න අමාරුයි එච්චර අඩුවට. නමුත් මට වෙන තැනක් දැන් කතා කරලා තියෙනවා. එහෙන් මට රුපියල් 3ක් වගේ තියාගෙන ඔයගොල්ලන්ට විකුණන්න පුළුවන් විදියට මම කතා කරගත්තා. ඉතින් මං අද ඉඳන් ඔයගොල්ලන්ට දෙන්නේ පට්ට අඩු මිලකට තමයි මේ කප් එකයි පටියයි. ඔන්න කැමති නම් අද ඉඳන් අද 2025 දෙසැම්බර් මාසේ 12 වෙනිදා අදින් පස්සේ මම විකුණන්නේ මේක අඩුම මිලකට. මෙච්චර දවසක් විකුණන්නේ 28 ගානේ. ඉතින් ඔයගොල්ලන්ට ඔන්න සතුටුයි. ඇත්තටම මටත් සතුටුයි. මොකද අඩුවට දෙන්න පුළුවන් කියන්නේ අනිවාර්යෙන්ම ගොඩ දෙනෙක්ට ගන්න පුළුවන් වෙයි දැන් ඉතින්. ගොඩක් දෙනෙක් ඉල්ල ඉල්ල හිටියා අඩුවට. ඉතින් මට ඒ දවස්වල දෙන්න බැරිකම තිබුණා. ඉතින් ඇත්තටම දැන් අඩුවට දෙනවා නම් මට හම්බ වෙනකොට ඔයගොල්ලන්ටත් මට දෙන්න පුළුවන්. ඉතින් ඒක කියන්න තමයි විශේෂයෙන් ගත්තේ. ඉතින් දැන් ගොඩක් දෙනෙක් මේ දවස්වල ඉදල් හදනවා කියලා මම දන්නවා. මම නිතරම කතා කරලා අහනවා, මේවට ප්‍රශ්න අහනවා, මොනවා මේ මං පාරේ යන වෙලාවටත් කතා කරලා අහනවා. ඉතින් ඒ වෙලාවට ඇත්තටම මට ෆෝන් එක ආන්සර් කරලා කතා කරන්න වෙන්නේ නෑ ඔයගොල්ලන්ත් එක්ක. ඇත්තටම මේකට සොරි. ඒ වගේම මගේ channel එක බලන ගොඩක් කට්ටිය මාව subscribe කරලත් තියෙනවා. ඉතින් ඒකටත් ගොඩක් සතුටුයි. එතකොට කොස්සට ගහන එකක් තියෙනවා. මේ වෙලාවේ මගේ ගාව දැන් ගෙනල්ලා නෑ. කොස්සට ගහන කප් එකක් තියෙනවා. ඒක රුපියල් 20 ගානේ දෙන්නම්. ඉතින් 2026 ඉඳන් ඔන්න ඔයාලා අලුතෙන් ඉදල් හදන්න පටන් අරගන්න ඉන්නවා නම්, කොස්සක් හදන්න පටන් අරගන්න ඉන්නවා නම්, බිස්නස් එකක් කරන්න ඉන්නවා නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඉතින් ඔයගොල්ලන්ට අඩුවටම ගන්න පුළුවන්. මං හිතන්නේ සාමාන්‍යයෙන් මේ ප්‍රයිස් එකට ඔයගොල්ලන්ට ඈත පැති වලට ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මං හිතන්නේ මේක තමයි ඔයගොල්ලන්ගේ තියෙන බෙස්ට්ම ප්‍රයිස් එක මං හිතන විදිහට. මං මෙච්චර දවසක් විකුණුනේ 28 ගානේ. ඉතින් මං අද ඉඳන් ඔයගොල්ලන්ට මේ කප් එකයි පටියයි 21 ගානේ දෙන්න ලෑස්ති. ඉතින් අදින් පස්සේ ඔඩර් දාන ඒවට අනිවාර්යයෙන්ම 21 ගානේ තමයි අය කරන්නේ. ඒ වගේම කියන්න ඕන මේ සාමාන්‍යයෙන් ගොඩක් අය කතා කරලා අහනවා කෑෂ් ඔන් ඩෙලිවරි තියනවද කියලා. කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නෑ ඇත්තටම. ඒක මට කරන්න බෑ. මොකද මගේ අතේ වියදමෙන් මම කරන්නේ නෑ. මම මේක කරන්නේ ජොබ් එකක් විදිහට නෙමෙයි. එතකොට මගේ channel එකේ අර වීඩියෝ එකක් දැම්මා. ඒක වෛරල් වෙලා තමයි මේ වීඩියෝ එක බලලා තමයි කට්ටිය ගොඩක් දෙනෙක් ඉල්ලුවේ. ඉතින් මම ඔයගොල්ලන්ට කරන්න පුළුවන් උපරිම දේ තමයි බැංක් ඩිපොසිට් එක. මම මේ වෙනකන් කවදාවත් රුපියලක්වත් කාගේවත් දෙයක් නිකන් වංචා කරලා අරන් නෑ. ඉතින් මේකට ඔයාලට තියෙන්නේ කෑලි අවශ්‍ය ප්‍රමාණය බලලා ඔයගොල්ලන්ට සල්ලි දාන්න ඕනේ. ඇකවුන්ට් නම්බරේ මං දාලා තියන්න තියෙන්නේ. දැන් ගත්තු අය ගොඩක් දෙනෙක් ඉන්නවා, ඒගොල්ලෝ දන්නවා. ඉතින් බැංක් ඩිපොසිට් එකට තමයි මං බඩු එවන්නේ. ඔයා අද සල්ලි දැම්මොත් දවස් දෙකක් උපරිම තුනක් ඇතුළත බඩු ටික එනවා. එහෙම නැතුව මොකක් හරි වෙනසක් වෙනවා නම් මං අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට කියනවා කතා කරලා මට දවසක් දෙකක් දෙන්න. එක්ක බඩු පරක්කු වුණොත් මං ඔයගොල්ලන්ට කියනවා. ඉතින් ඒ ගැන ගොඩාක් විශ්වාසයකින් තමයි කතා කරන්නේ. මොකද රුපියලක්වත් කාගේවත් දෙයක් අරන් නැති හින්දා. ඉතින් ආය ආය නැවත අහන්න එපා. අනිවාර්යයෙන්ම බැංක් ඩිපොසිට් වලට විතරයි බඩු දෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ ඇකවුන්ට් එකට සල්ලි දාලා රිසිට් එකයි නමයි ඇඩ්‍රස් එකයි ටෙලිෆෝන් නම්බරේ මගේ WhatsApp එකට දාන්න. හරි, එහෙම තමයි ඉතින් මං කරන්න හිතාගෙන ඉන්නේ දැන්. එතකොට අද 2025 දෙසැම්බර් මාසේ 2025 දෙසැම්බර් මාසේ 12 වෙනිදා අද ඉඳන් රුපියල් 21 ගානේ ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් කප් එකයි පටියයි දෙකම. ඉතින් එහෙනම් 2026 අවුරුද්ද 2025ට වඩා හොඳට ආරම්භ කරන්න අලුත් ව්‍යාපාර පටන් ගන්න ඉන්න අයට අනිවාර්යයෙන්ම මේක ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතනවා. කරගෙන යන අයටත් මගෙන් බඩු ගත්තු අයටත් අදින් පස්සේ අඩුවට ගන්න පුළුවන් ඔන්න කප් එකයි පටියයි, ඒ වගේම කොස්සට ගහන පුනිලිත් ගන්න පුළුවන් ඒ ගානට. එතකොට මතකයිනේ ගාන 21යි කප් එකයි පටියයි මේ දෙකම ඔයගොල්ලන්ට හම්බෙන්නේ රුපියල් 21කට. කලින් දුන්නේ මං 28 ගානේ. ඉතින් දැන් ඉඳන් 21යි. හරි. එතකොට ඔයගොල්ලන්ට සෑහෙන ලොකු වෙනසක් තියෙනවා, ලොකු අඩුවක් තියෙනවා. ඉතින් මටත් සතුටුයි එහෙම දෙන්න පුළුවන් වෙච්ච එක ගැන. එහෙනම් මගේ channel එක බලන හැමෝම මේ වීඩියෝ එක ෂෙයා කරලා, ඒ වගේම subscribe කරපු නැති අය subscribe කරලා. තව කෙනෙක්ට බලන්න හොඳට මේක ෂෙයා කරන්න කියලා මං ඉල්ලනවා. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. ගිහිල්ලා එන්නම්..